ඉතින් කොහොමද ඔයාලට සුබ දවසක් කියලා ගොඩක් ආදරෙන් ඔයාලා මගේ channel එකට පිළිගන්නවා. මම අද ඔයාලට අරගෙන ආවේ පැණි සියඹලා හදන විදිය. ඔයාලා දැනට මගේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන bell icon එක click කරලා මගේ channel එක subscribe කරලා තියාගන්න. එතකොට මුලින්ම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එනවා phone වලට. එතකොට මුලින්ම බලා ගන්න පුළුවන්. මම මෙතන අරගත්ත ගොඩක් අලුත් සියඹලා ටිකක් තියෙන්නේ මේ. ඊට පස්සේ මම කෑලි මිරිස් ටිකක්, කුරුඳු පොතු කෑල්ලක්, ඊට පස්සේ ලුණු ටිකක්, ගම්බිරිස් කුඩු ටිකක්, සීනි. ඒ ටික තමයි මම අරගත්තේ. ඊට පස්සේ මම මෙන්න මේ මැටි භාජනයක් අනිවාර්යෙන් ලිපේ තියාගන්න ඕනේ. ඊට පස්සේ මම ඒකට ඇල් වතුර ටිකක් එකතු කරගන්නවා. වතුර ටික නටනකොට මම එකතු කරගන්නවා ලුණු ටිකක්. ඊට පස්සේ මේකට ගම්බිරිස් කුඩු ටික එකතු කරගන්නවා. ඊට පස්සේ මම කෑලි මිරිස් ටිකත් එකතු කරගන්නවා. කෑලි මිරිස් ටිකක් එකතු කරලා හොඳට කලවම් කරගන්න. මේ භාජනේ ඉතුරු වෙච්ච කෑලි මිරිස් ටිකත් මම දැන් මේකට ඒක ඇරිලා වගේ තිබිච්ච කෑලි මිරිස් ටිකත් මේකට මේ දැන් එකතු කරගන්නේ. ඊට පස්සේ මේකේ ටිකක් හොඳට කවලම් කරගන්න ඕනේ. ඊට පස්සේ මම මේකට සීනි ටිකත් එකතු කරගන්නවා. මම ග්‍රෑම් 200ක් තියෙන සියඹලා මම සීනි ග්‍රෑම් 150ක් ගත්තා. සීනි ග්‍රෑම් 100ක් වුණත් ඇති ඔයාලට. සීනි ග්‍රෑම් 100ක් තිබුණත් ඇති. හොඳට සියඹලා වල රසය තමයි අපිට මතුවෙන්න ඕනේ. සීනි වල රසය නෙවෙයි. ඉතින් සියඹලා නිකන් කන්නත් පුළුවන් එක ගොඩක් සීනි දා ගන්න අවශ්‍ය නැහැ. මම ඔයාලට පෙන්නන්න ඕන හින්දා තමයි මේ වගේ ප්‍රමාණයක් දාගත්තේ. නැත්නම් මම සීනි 100ක් වගේ තමයි දාගන්නේ. ඉතින් මෙන්න මේක මෙන්න මේ වගේ ටිකක් කවලම් කරගන්න. හොඳට කවලම් කරගන්න. එතකොට සීනි ටික හොඳට දිය වෙලා නිකන් පැණි ගතියට වගේ එනවා. ඊට පස්සේ තමයි අපි සියඹලා එකතු කරගන්න ඕනේ. දැන් මම කුරුඳු පොතු කෑල්ල එකතු කරගන්න අමතක වුණා. දැන් එකතු කරනවා කුරුඳු පොතු කෑල්ලත්. ඊට පස්සේ මම මේකට සියඹලා ටිකත් එකතු කරනවා. අර ගුටිය වගේ තියෙන සියඹලා මම ඇතුළේ මම මේක පොඩ්ඩක් වෙන් කරගන්නවා. ඇට අයින් කරේ නැහැ මම සියඹලා වල. අර ඇට අයින් කරේ නැත්නම් කන්න ලේසි ඉඳගෙන අර චට්නි වගේ තියෙනකොට අල්ලට ගන්න ඕනේ. මේක අර ඇට වෙන් වෙන්නේ නැතිකොට ඇට වෙන් කරලා අරගන්න පුළුවන්. ඒ නිසා මම ඇටත් එක්කම එකතු කරගත්තා. මෙන්න මේ වගේ දැන් මම අර ඒ ගුටිය වගේ තියෙන ඒවා මෙහෙම කඩලා වෙන් කරගන්නවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මේක උක්ක වෙනකන් හැඳිගා ගන්න තමයි තියෙන්නේ. ඉතින් Tamanට අවශ්‍ය පද වෙනකන් හැඳිගා ගමු. ගොඩාක්ම උක්ක කරගන්නත් එපා. එහෙම උක්ක කරගත්තාම බොල්ට වගේ වෙනවා. නිකන් ගල් වෙනවා වගේ වෙනවා. ඒ නිසා ටිකක් දීගතියෙන් අපි මේක බා ගන්න ඕනේ. දැන් මේක පොඩි ළමයින්ට නිතර නිතර ආහාරයට දෙනවා නම් හොඳයි සියඹලා. ඔයගොල්ලෝ මෙහෙම හදලා තියලා මේක හදලා තියලා ඔයගොල්ලන්ට කෑම වලට එකතු කරගන්න උනත් පුළුවන්. ඒ කියන්නේ දැන් සීනි සම්බල් වගේ ඔයගොල්ලෝ සියඹලා දාන කෑම වලට එකතු කරගන්න පුළුවන්. නැත්තම් මේක ජීවාණුහරණය කරපු බෝතලයක දාලා ඉවරලා මාස 3ක් විතර තියාගන්නත් පුළුවන්. ඉතින් ෆ්‍රිජ් එකේ දාලා මේවා නම් ඉතින් ගොඩක් කල් තියාගන්න පැය භාගයකට වැඩි තියෙන්නේ නැහැ නේ. මෙහෙම හැදුවට නේද? එහෙමනම් ගොඩාක් හදන්න ඕනේ. මේවා කෑවට අපිරිය වෙන කෑමක් නෙවෙයි. සියඹලා කියන්නේ අගුණ කෑමකුත් නෙවෙයි. ඉතින් ගෑස්ට්‍රික් වලට එතකොට ඇඟ උස්නායට මලබද්ධයට ඕනම ලෙඩකට මේක ගුණදායක. හරි ගුණදායක ඖෂධයක් මේක. ඉතින් මෙන්න මේ වගේ තමයි මේ සියඹලා ටික මම හදාගත්තේ. මේ පේනව නේද ඔයගොල්ලන්ට? ගොඩක් ලස්සන කලර් එකක් ඇවිල්ලා තියෙන මෙරුම් කලර් එක වගේ. මේ පැණි සීනි ටික දිය වෙලා සියඹලා ටිකත් එකතු වුණාන් පස්සේ ඉතින් අර මේ ලස්සන කලර් එකක් ඇවිල්ලා තියෙනවා. දැන් මෙන්න මේ වගේ වෙනකොට හරි මේක ගොඩක් තවත් උකු වෙනකන් ඇඳි ගන්න අවශ්‍ය නැහැ. මේක ලිපනි ඕෆ් කරන් පස්සේ මේක ඇතුළියට ටිකක් හිඳලා ටිකක් වාෂ්ප වෙලා යනවා. එතකොට පදම හරියටම හරියනවා. ඉතින් මෙන්න මේ වගේ දියාරු ගතිය තියෙද්දි තමයි මම ලිප ඕෆ් කරගන්නේ. ඉතින් ඔයාලා මේවා නිතර නිතර ආහාරයට ගන්න මේක ජූස් එක වගේ බොන්නත් හදාගන්න පුළුවන් බීම එක වගේ. ඉතින් ගොඩක්ම හොඳ ඖෂධයක් තමයි මේ සියඹලා කියන්නේ. ඉතින් නිතර හදලා කන්න පුළුවන්. මම මේක දැන් බෙදා ගන්නවා. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න කොහොමද කියලා. හදලා බලලා ඔයාලට හොඳයි කියලා හිතෙනවා නම් මගේ channel එකට like කරන්න, subscribe කරන්න අමතක කරන්න එපා. යාළුවෝතර share කරන්න. මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. ඉතින් මේ බලන්නකෝ මම දැන් මෙන්න මේ වගේ තමයි බෙදාගත්තේ. ඉතින් දැන් පදම හරි ගිහින් තියෙනවා ඔයාලට පේනව නේද? ඉතින් ඔයාලත් හදලා බලන්න. එහෙනම් ඉතින් අදට මම ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබම සුබ අනාගතයක් ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි channel එක නරඹපු සියලුම දෙනාට.